පොඩි උදව්වක් කරන්නකෝ. මේ අක්කෑ පිඟාන පොඩ්ඩක් ගෙනලා දීහන් මට බත් ටිකක් කන්න. ඔව් බලහන්කො සයිස් එක. ඔය කැපුවා කිලෝ එකයි. ඔව්. ඈ එහෙම නෙමෙයිද? මොකද කියන්නේ? ඈ තව ජූම් එකක්. අයියා ජූම් එකක් දෙන්න බෑ මේගොල්ලෝගේ සපෝට් එකක් දෙන්න. ගෙනියන්න බැරි දාන ඔයාව. ඈ අයියා මට එයාව නම් ඕනේ නෑ. මට කන පිඟාන විතරයි ඕන. දෙකම අරන් බලයා. ඈ ලුණු අයියේ. සපෝට් එකක් දුන්නොත් ජූම් එකක් දෙනවා මෙතෙන්ට නගින්න. ආ සූම් එක. ඔව් ඔව්. ඈ සපෝට් එකක් දුන්නොත් මෙතෙන්ට නගලා ජූම් එක. ඔල්ල දුන්නා. උරතලියේ සුකුමාලියේ උරතලි අයියේ වැඩක් නෑ. මේගොල්ලන්ට සූම් වෙන්නේ නෑ බං. මේගොල්ලන්.